ඇඟේ රෝම වලින් කෙස් හිටවන්න පුළුවන්ද? ඒක තමයි අද ප්‍රශ්නය. ඒක අහලා තියෙන අපේ WhatsApp group එකේ. දැන් අපි කරන්නේ සෆාය තාක්ෂණයේ සෆාය තාක්ෂණයට පළපුරුද්ද තියෙන්නේ අපේ ආයතන විතරයි ලංකාවේ. and අපි රජයේ ලියාපදිංචියක් තියෙනවා මේක කරන්න. අපි කරන්නේ වටේ කෙස් වලින්. දැන් හිස වටේ කෙස් තමයි අපේ මූලික කෙස් වෙන්නේ උඩ අඩුව හිටවන්න. ඒතකොට අපිට ඉතා අලංකාරව සෆාය තාක්ෂණයෙන් ඒ කෙස් අඩුව අරන් දෙන්න පුළුවන්. කොච්චර කෙස් අඩුවක් තිබුණත් නෝඩ් 7 උනත් දර්ශකයේ කෙස් යන දර්ශකයේ නෝඩ් 7 අවසානම දර්ශකයේ උනත් ඒ කියන්නේ උඩ සම්පූර්ණ වගේ මුඩු වෙලා තට්ට වෙලා තිබ්බත් අපිට කෙස් කම ආයෙත් කොටස් වශයෙන් දෙත හැකියි. වටේ කෙස් පාවිච්චි කළා මේක වැවෙනවා. ඒක දිගට වැවෙනවා. කපන්න පීරන්න එහෙම සාමාන්‍ය විදිහට ජීවිත කාලෙටම පුළුවන්. දැන් අපේ පපුවේ රෝම නැත්නම් රැවුල අත්වල රෝම පිටේ රෝම එහෙම පාවිච්චි කරත හැකියි. විශේෂයෙන්ම රැවුල නිකටට යටින් වැවෙන ප්‍රදේශය හොඳයි කෙස් හිටවන්න. නමුත් ඒව පාවිච්චි කරන්න ඕන ප්‍රථමයෙන්ම හිසේ වටේ තියෙන කෙස් වලින් උඩ හදලා ඒ අතිරේකව ඒ කියන්නේ අමතර පෙනුමක් ගන්න තමයි ඒක හිටවන්න ඕන. ඒකට හේතුව ඒ කෙස් වල වර්ධන චක්‍රය වෙනස් හිස කෙස් වලට වඩා. දැන් රැවුල නම් බොහෝ දුරට සමානයි. අවුරුදු 3ක් 4ක් වැවෙනවා රැවුලේ කෙස්. ඉතින් ඒකේ ගැටලුවක් නැහැ. නමුත් ඒකේ සීමිත ප්‍රමාණයක් තියෙන එකට යට. දැන් පපුවේ කෙස් එහෙම මාස ගානක් වැවෙන්නේ. එතකොට අත්වල කෙසුත් එහෙමයි. එතකොට ඒව මූලික කෙස් කරොත් වෙන්නේ වර්ධන චක්‍රය ඉතා කෙටි හින්දා කෙස් වල ඝනත්වය කියන්නේ කෙස් අතරින් පතර හිදස් අන්ත වෙනවා අවුරුදු 30ෙම. ඉතින් ඒව හොඳයි කෙස් අතරින් පතර දාන්න ප්‍රථමයෙන්ම වටේ කෙස් වලින් කෙස් හිටවලා. එතකොට ඉතින් හොඳ ඝනකමට අලංකාර පෙනුමක් ගන්න පුළුවන්. හැබැයි ඒකත් බොහෝ දුරට අවශ්‍ය නැහැ. මොකද තමන්ගේ තාම ඉතුරු වෙච්ච කෙස් ඒ ටික ඝනකම කරලා ගන්න පුළුවන් නම් Finasteride 0.25 ද්‍රාවණය පාවිච්චි කළා. එතකොට ඒත් හොඳ පෙනුමක් ගන්න පුළුවන්. කෙස් යන එක නවත්තන්න ඕනේ. ඉතින් තියෙන කෙස් ටික ආරක්ෂා කරන්න අපේ ආයතනයේ අපි නොමිලේ Finasteride දෙනවා ක්ලයන්ට්ස් ට. ඒකවල මාස් පතාවිල එක් කරගන්න පුළුවන්. කෙස් සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් අමතන්න අපි උපදෙස් දෙන්නම්. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්